මම ඉතාලියට යන්න හදන්නේ. මම මේ ඉඩම විකුණන්න හදන්නේ. මම අලුත් වාහනයක් ගන්න හදන්නේ. මම ඉංග්‍රීසි ඉගෙන ගන්න හදන්නේ. ඔන ඔය විදිහේ අදහස් ටිකක් ඉංග්‍රීසි වලින් කතා කරන විදිහ තමයි ඔයා මේ වීඩියෝ එකෙන් පිළිවෙලට මුල ඉඳලා ලස්සනට ඉගෙන ගන්න යන්නේ. අපි බලමු කොහොමද මේ විදිහේ අදහස් ටිකක් ඉංග්‍රීසි වලින් කතා කරන්නේ කියලා. හරිම සරලව මම මුල ඉඳලා කියලා දෙනවා. හොඳ අවධානයෙන් අහගන්න, අවධානයෙන් ඒත් එකම මතක තියාගන්න. right? මේකට අපිට මුලින්ම ඕන වෙනවා වචන හතරක්. ඒ තමයි I am planning to. I am planning to. මම සැලසුම් කරන්නේ කියන අදහස ගන්නත් පුළුවන්. හැබැයි මේ අපි බස්වහරේ කතා කරන්නේ යමක් කරන්න හදන්නේ. ඒ කරන්න සැලසුමක් තියනවා කියන අදහස තමයි ඒකේ ගැප් වෙලා තියෙන්නේ. අපි බලමු එහෙනම් වාක්‍ය කීපයක් හදලා කොහොමද මේ විදිහ අදහස් ටිකක් ඉංග්‍රීසි වලින් ගන්න කියලා. එහෙනම් මුල්ම කොටස තමයි I am planning to. අනේ to කියන වචනෙන් පස්සේ කියන්නේ පළවෙනි වචන හතර තමයි I am planning to. ඒ to කියන වචනෙන් පස්සේ අපි එකතු කරන්න ඕනේ ක්‍රියාපදයක් මේ වාක්‍යයට. දැන් ඔයාලට කියන්න ඕනේ මම ඉතාලියට යන්න හදන්නේ. එතකොට I am planning to යනවා කියන අදහස ගන්න go. ඒක තමයි ක්‍රියාව. I am planning to go to Italy. I am planning to go to Italy. I am planning to පළවෙනියටම තියෙන to වලින් පස්සේ go කියන ක්‍රියාපදය. I am planning to go. කොහෙටද යන්න හදන්නේ? To Italy. ඉටලි වලට. I'm planning to go to Italy. I'm planning to go to Italy. Italy කියන්නේ රටක්. එතකොට ඔයාලට ඕනම රටක් එතෙන්ට දාන්න පුළුවන්. මම ඕස්ට්‍රේලියාවට යන්න හදන්නේ. මේ දවස්වල ගොඩක් අය try කරනවා ඕස්ට්‍රේලියාවට යන්න. I am planning to go to Australia. I'm planning to go to Australia. I'm planning to go to Australia. මම ගාල්ලට යන්න හදන්නේ. මොන හරි වගේ වැඩකට ඔයාලට ගාල්ලට යන්න සැලසුමක් තියෙනවා. එහෙම අදහසක් එතනින් ගන්න පුළුවන්. I'm planning to go to goal. I'm planning to go to goal. මේ විදිහට ඔයාලට අදහස වෙනස් කරගන්න පුළුවන් ඔයා කැමති ස්ථානයක් දාලා. ඉංග්‍රීසි භාෂාව කතා කරන්න ඇත්තටම මොනවාද ඕන කරන්නේ? නිසි මඟ පෙන්වීමක් එක්ක නිවැරදි පුහුණුවක් තිබුණා නම් ඔයාට ලස්සනට මේ ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. ඒක මේ ලොකු විද්‍යාවක් නෙමෙයි. හරි මඟ පෙන්වීමක් සහ පුහුණුවක් එකතු වුණාම ඉංග්‍රීසි කතා කරනවා කියන එක ලොකු පුදුම දෙයක් නෙමෙයි. ඉතින් ඔයා කොච්චර මේක තියරි ඉගෙන ගත්තත් ඔයාට ප්‍රායෝගිකව කතා කරන්න අවස්ථාවක් ලැබෙන්නේ නැත්නම් ඔයාට ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න බෑ. හැබැයි ඔයාට මගේ ඔන්ලයින් ඉංග්‍රීසි කෝස් එකකදී අනිවාර්යයෙන්ම ඔයාට ඉංග්‍රීසි කතා කරන්න අවස්ථාව ලැබෙනවා. මගේ දේශනයක් අහගෙන හිටියා කියලා ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. මම උගන්වන දේවල් මාත් එක්ක වගේම ක්ලාස් එකට සහභාගී වෙන අනිත් අයත් එක්කත් ප්‍රායෝගිකව නිවැරදිව සරලව කතා කරලා පුහුණුවක් ලබා ගන්න පුළුවන්. ඉතින් මගේ අලුතෙන්ම පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව මාර්තු මාසයේ 20 වෙනිදා 2024 ඒ කියන්නේ මේ අවුරුද්දේ මාර්තු මාසයේ 20 වෙනිදා ඒ කියන්නේ බදාදා දවසක් රාත්‍රී 9:30ට ආරම්භ වෙනවා. මේ පාඨමාලාව සතියේ දවස් 3ක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා. ඒ දවස් තුනේම රාත්‍රී 9:30 ඉඳලා 11:30 වෙනකන් තියෙනවා. ඒ පාඨමාලාවේදී ඔයාලට අර මම මුලින් කිව්වා වගේ ප්‍රායෝගිකව මම උගන්වන දේවල් කතා කරන්න පුහුණුවක් ගන්න පුළුවන්. මේ සඳහා කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක රස්සාවක් කරන කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපන ලබන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අවුරුදු 10 ඉඳලා අවුරුදු 80 90 වෙනකන් කට්ටිය මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙනවා. ඉතින් මේ පාඨමාලාව සතියේ දවස් 3 ගානේ මාස 2ක් තියෙනවා.
ඒ මාස දෙකේදී අනිවාර්යෙන්ම ඔයාට තව කෙනෙක් එක්ක කිසිම බයක් නැතුව ලැජ්ජාවක් නැතුව පැකිලීමක් නැතුව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් ප්‍රායෝගික පුහුණුවක් අනිවාර්යෙන්ම ලැබෙනවා. මේ මාස දෙකටම අය කිරීම වෙන්නේ රුපියල් 4500ක් විතරයි. ඉතින් ඔයා මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න කැමති නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මාර්තු 20 වෙනිදා පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා ඔයාගේ නම සඳහන් කරලා මට WhatsApp message එකක් එවන්න. ඊට පස්සේ ඒ පිළිබඳව සියලුම තොරතුරු මම ඔයාලට ලබා දෙනවා. මාර්තු මාසයේ 20 වෙනිදා ඉඳලා ඔයාලට පන්තියට සම්බන්ධ වෙලා Zoom තාක්ෂණය ඔස්සේ ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඔයා ලංකාවේ හිටියත් විදේශ රටක හිටියත් ලෝකේ ඕනම තැනක හිටියත් ඔයාලට හොඳට 4G සිග්නල් තියෙනවා නම් මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා පුහුණු වීම කරන්න පුළුවන්. ඒත් එක්කම යම්කිසි දවසකට ඔයාලට මේ දවසේ සම්බන්ධ වෙන්න බැරි වුණොත් ඒ දවසට අදාළ වීඩියෝ රෙකෝඩින් එක අනිවාර්යයෙන්ම ලබා දෙනවා. මොකද ඔයාගේ කාර්යබහුල ජීවිතයත් එක්ක සමහරවිට ඔයාලට මේකට සම්බන්ධ වෙන්න බැරි වෙන්න පුළුවන් දවසක් දෙකක්. ඉතින් ඒ නිසා ඒ දවසට අදාළ වීඩියෝ රෙකෝඩින් එක ගන්නත් පුළුවන්. පාඨමාලාව අවසානයේ ඔයාලට සහතිකයක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් සහතික කොච්චර තිබුණත් වැඩක් නැහැ නේ ඉංග්‍රීසි කතා කරන්න බැරි නම්. ඉතින් ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ඔයාලට ඇත්තටම ලබා ගන්න ඕනේ නම් ඔයාලට පුළුවන් මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරලා ඔයාගේ ටාගට්ස් වලට යන්න. ඔයාගේ අනාගත ඉලක්ක වලට අනාගත අරමුණු වලට යන්න පුළුවන් මේ පාඨමාලාව සාර්ථකව සම්පූර්ණ කිරීම තුලින්. ඕකේ රයිට්. එහෙනම් ඔයාලට කියන්න ඕනේ මම මේ ඉඩම විකුණන්න හදන්නේ. අර මුදල් අවශ්‍යතාවයක් ඇති වෙලා ඔයාගේ ඉඩමක් තියෙනවා. ඒක කාට හරි ඔයා පෙන්නලා කියනවා මම මේ ඉඩම විකුණන්න හදන්නේ. එහෙනම් මතක ඇති මුල් වචන හතර. I am planning to. I am planning to. I am planning to. විකුණනවා තමයි එතන එන ක්‍රියාපදය. sell විකුණන්නේ මේ ඉඩම. මේ කියන අදහස දෙන්නේ this ඉඩම land. I am planning to sell this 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 land. I am planning to. ඒ තමයි මුල් වචන හතර. ඊට පස්සේ විකුණනවා කියන ක්‍රියාපදේ sell. විකුණන්නේ මේ ඉඩම this land. I am planning to sell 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 this land. මම අලුත් වාහනයක් ගන්න හදන්නේ. ගන්න කියන්නේ මිලදී ගන්න. මම අලුත් වාහනයක් මිලදී ගන්න හදන්නේ කියලා ඔයාගේ සමහරට ගෙදර අයට කියනවා. එහෙම නැත්නම් ඔයාගේ හිතවතෙකුට කියනවා. එතකොට හරිම සරලයි I am planning to කියන වචන හතර එන්න ඕනේ. මිලදී ගන්නවට කියන ක්‍රියාපදය buy. අලුත් වාහනයක් a new vehicle. I'm planning to buy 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 a new vehicle. I am planning to buy a new vehicle. I'm planning to buy a new vehicle. මම ඉංග්‍රීසි ඉගෙන ගන්න හදන්නේ. මොකද ඔයාලට ඉංග්‍රීසි ගොඩක් අත්‍යවශ්‍යයි. ඒ වෙනුවෙන් ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න තමයි හදන්නේ. ඒක තමයි ඔයාගේ සැලසුම. දැන් ඔයාලට ගන්න පුළුවන් මේ අදහස් කියන තව ක්‍රම තියෙනවා. ඕකේ? මේ එක ක්‍රමයක්. රයිට්? මේ ක්‍රමයේ මතුමින් අවශ්‍ය නැහැ. ඔයා දැනට මේ ක්‍රමයේ කියන්නේ මේ අදහස් ප්‍රකාශ කරන්න වෙන ක්‍රමයක් පාවිච්චි කරනවා නම් ඒක නිවැරදි නම් ගන්න. මේ ක්‍රමෙත් හරි. ඕකේ? එහෙනම් ඔයා කියනවා මම ඉංග්‍රීසි ඉගෙන ගන්න හදන්නේ. ඉගෙන ගන්නවට අපි කියන්නේ learn කියලා. I am planning to ඒ වචන හතර මුලින් එන්න ඕනේ. I am planning to ඉගෙන ගන්නවට learn ඉගෙන ගන්නේ English. I am planning to learn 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 English. මම අදහස් හතරක් දැන් කියලා දුන්නා. අපි එකින් එක ඒ අදහස් ටික සාකච්ඡා කරලා බලමු කොහොමද
ඒ ටික කතා කරේ කියලා. ඕකේ මම ආයසරයක් මේක මතක් කරලා දෙන්නේ. ඔයාලට ලේසියෙන්ම මතක තියාගන්න පුළුවන් වෙයි කීප වතාවක් මම මේ දේවල් කියලා දෙද්දි. right? ඕකේ හරි. ඔයාලට එහෙනම් කතා කරන්න ඕනේ මම ඉතාලියට යන්නේ නැත්නම් යන්න හදන්නේ. මම ඉතාලි වලට යන්න හදන්නේ. මම ඉතාලි වලට යන්න හදන්නේ. I'm planning to go to Italy. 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 මම මේ ඉඩම විකුණන්න හදන්නේ. I am planning to sell this land. I am planning to sell this land. I am planning to sell this land. මම අලුත් වාහනයක් ගන්න හදන්නේ. I'm planning to buy a new vehicle. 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 Okay, මම ඉංග්‍රීසි ඉගෙන ගන්න හදන්නේ. I'm planning to learn English. I am planning to learn English. මෙතනදී මේ I සම්බන්ධයෙන් මම වාක්‍ය කීපේ කියලා දුන්නේ ඔයාලට. तर I am planning to මම නම් I am planning to. එතකොට ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න හදන්නේ. ඔයා මේ ඉදම විකුණන්න හදන්නේ. අපි එහෙමත් කියනවනේ. එතකොට ඔයා නම් you are planning to. අපි we are planning to. They are planning to. they කියන්නේ යාලා. එතකොට she ඇය යමක් කරන්න හදන්නේ. She is planning to. He is planning to. It is planning to. Amal is planning to. අන්න ඒ විදිහට අපිට වෙනස් කරන්න පුළුවන්. Okay? Understand? අපි බලමු මේ ටික. I am planning to. You are planning to. We are planning to. They are planning to. She is planning to. He is planning to. It is planning to. Amal is planning to. And is planning to. Father is planning to. අන්න ඒ විදිහට මේක වෙනස් කරගන්න පුළුවන්. ඒතර මම කියන I කියන පුද්ගලයා එක්කම විතරක් නෙමෙයි මේ අදහස් අපි ප්‍රකාශ කරන්නේ. Right? Okay? So let's discuss some other examples. අපි තවත් examples කීපයක් සාකච්ඡා කරලා බලමු. Right? Okay? එයාලා අපිට පහර දෙන්න හදන්නේ. Okay? එයාලා අපිට පහර දෙන්න තමයි සැලසුම් කරන්නේ නැත්නම් පහර දෙන්න හදන්නේ. They are planning. එයාලා නම් they are planning to පහර දෙනවා attack. They are planning to attack us. They are planning to attack us. They are planning to attack us. Okay? They are planning to attack us. ඇය අපිව දාලා යන්න හදන්නේ. දාලා යන්න තමයි යා සැලසුම් කරන්නේ. ඇය she is planning to leave us. She is planning to leave us. She is planning to leave us. Okay? You can say mama අලුත් පාඨමාලාවක් හදාරන්න හදන්නේ. මොනවා හරි දෙයක් සම්බන්ධව. නැත්නම් අපි හිතමුකෝ caregiver course එකක්. හදාරන්න තමයි හදන්නේ. හදාරනවට අපි කියනවා follow කරනවා කියලා. I am planning to follow a caregiver course. I am planning to follow a caregiver course. I am planning to follow a caregiver course. Caregiver කියන්නේ ලෝකේ හොඳ ඩිමාන්ඩ් එකක් තියෙන ජොබ් එකක්. ලංකාවේ ඒක ඩිමාන්ඩ් එකක් තියෙනවා. ලංකාවේ වැටුපට සාපේක්ෂව අනිත් රටවල් වල ලොකු වැටුපක් ගන්න පුළුවන්. ගොඩක් අය caregiver courses කරනවා. මගේ ක්ලාසස් වලටත් ඒ course කරලා එයාලට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීම අවශ්‍යයි. මගේ ක්ලාසස් වලට සම්බන්ධ වෙනවා. ඉතින් එක එක ශාස්ත්‍රවල අය සම්බන්ධ වෙලා ප්‍රැක්ටිස් කරනවා. ඉතින් අපි කිව්වොත් එහෙම මම caregiver course එකක් කරන්න හදන්නේ. I am planning to follow a caregiver course. I'm planning to follow a caregiver course. I'm planning to follow a caregiver course. I'm planning to follow a caregiver course. Right? ඔය ඉතින් මේ planning
I am planning to, you are planning to, we are planning to, they are planning to, she is planning to, he is planning to, Amal is planning to. අන්න එහෙම ඒ කොටස් වලින් පස්සේ ක්‍රියාපදයක් දාලා අපේ අදහස් කතා කරන විදිය තමයි ඔයා මේක ඉගෙන ගත්තේ. ඉතින් ඔයාට හොඳ අවබෝධයක් එන්න ඇති කියලා මම හිතනවා. මේ එක්සැම්පල්ස් හොඳින් පුහුණු වෙලා ඔයාගේම උදාහරණ නිතර පුහුණු වීම කරන්න. මම හැම වීඩියෝ එකකම වගේ කියනවා ඔයාගේ උදාහරණ හදන්න. ඔයත් ඒ විදිහේ සමාන වාක්‍ය හදන්න. ඔයා ක්‍රියාපද ඉගෙන ගන්න. දැන් ඔයාට මේ වාක්‍ය ප්‍රමාණය කියන්න බෑ. I am planning to විතරක් දැනගත්තට කියන්න බෑ. ඔයාට ඒකට ඔයාගාව ක්‍රියාපද තියෙන්න ඕනේ. වචන ඔයාගාව තියෙන්න ඕනේ. එතකොට මේ ක්‍රමේ මට ඔයාට කියලා දෙන්න පුළුවන්. I am planning to එකත් එක්ක උදාහරණ කීපයක් අරගෙන ක්‍රමේ ඔයාට කියලා දෙන්න පුළුවන්. හැබැයි මම මේ කියලා දෙන උදාහරණ ටික විතරක් නෙමෙයි ඔයා කතා කරන්නේ. නේද? ඒ නිසා ඔයා තවත් උදාහරණ හදලා කතා කරන්න නම් ඔයා ගාව වචන මාලාවක් තියෙන්න ඕනේ. ඉතින් මේ වචන ඔයා හොඳින් පුහුණු වෙලා තියෙන්න ඕනේ. ඕකේ? වචන ප්‍රමාණය මතක තියාගන්න ඕනේ. ක්‍රියාපද, නාමපද තියෙන ටියුට්ස් වීඩියෝස් මම මේ YouTube channel එකට දාලා තියෙනවා. ඒත් එක්කම මගේ online classes වල අනිවාර්යයෙන් මම ක්‍රියාපද, නාමපද ඔය වගේ දේවලුත් කට්ටියට පාඩම් කරවනවා. හොඳ පුහුණුවක් ලබා දෙනවා. right. okay? ක්ලාස් එකට සම්බන්ධ වුණා මොකට ගැටලුවක් නැහැ. මම YouTube එකට ඒවා දාලා තියෙනවා. ඔයාලට ඒව අරගෙන ඉගෙන ගන්න පුළුවන්. okay? මොනවා හරි ගැටලුවක් තිබුණොත් මට call එකක් දෙන්න. right. so then that's enough for the day. Let's meet with another useful and practical video like this. So goodbye and take care.